Lak Derana පුවතකට එහා ගිය රටගෙන කැකුමක් අද අපිට මේ මාධ්‍යම පවත්වන්න වෙලා තියෙන්නේ රනිල් රාජපක්ෂ රජේ යටතේ රනිල් රාජපක්ෂ ජනාධිපතිත්වය යටතේ අලුත් 50 සම්මත කරමින් මේ රටේ ජනතාවගේ සංවිධානය වීමේ කතා කිරීමේ නිදහසේ සැරිසැරීමේ අයිතිය සම්පූර්ණයෙන්ම යටපත් කරලා ජනතාව බංකරයකට කොටු කරලා තබන්න දරන උත්සාහයට එරෙහිව හඬ නගන කලාකරුවන්ගේ හමුවක් හැටියට තමයි අපි අද මේ මාධ්‍යම පවත්වන්නේ. ඔබ දන්නවා පසුගිය 23 වෙනිදා රනිල් රාජපක්ෂ හදිසියේ ගැසපට්ටියක් නිකුත් කරලා අධිහරසිත කලාප කීපයක් නම් කෙරුවා. මේකෙන් පැහැදිලි වෙනවා ඊට පහු වෙනිදා, ඒ කියන්නේ 24 වෙනිදා, මේ රටේ තරුණ ජනතාව, මේ රටේ පීඩිත ජන කොටස් සියලුම දෙනා එකතු වෙලා සංවිධානය කරලා තිබුණා අර්බුදයට, මර්ධනයට, නිදහස් අධ්‍යාපනයේ අයිතියට එරෙහිව රජය ගෙන යන ක්‍රියාමාර්ගය විරෝධය පළ කිරීම සඳහා සංවිධානය කරලා තිබුණේ ඒ දැවැන්ත පෙළපාලිය මර්ධනය කිරීමේ අරමුණින් තමයි මේ හදිසි පනත කරලීට ගෙනාවේ. මේකෙන් පැහැදිලි වෙන්නේ මේ ආණ්ඩුවට, රනිල් රාජපක්ෂ ආණ්ඩුවට මේ රටේ ජනතාවගේ කිසිම මූලික අයිතියක්, කෑම බීම ලබා ගැනීමේ අයිතිය, නිදහසේ ගමනක් බිමනක් කෑමේ අයිතිය, එහෙම නැත්නම් අධ්‍යාපන ලැබීමේ අයිතිය, ගොවිතැන් කිරීමේ අයිතිය, රැකියාව කිරීමේ අයිතිය, මේ කිසිම දෙයකට ඉඩකඩක් සලසන්න මේ රනිල් රාජපක්ෂ ආණ්ඩුවට තවදුරටත් බැහැ කියන එක තමයි මේ මර්ධනයෙන් පැහැදිලි වෙන්නේ. ඒ නිසා කලාකරුවෝ හැටියට මේ රටේ ප්‍රගතිශීලී ජනතාව නියෝජනය කරන, මේ රටේ පීඩිත ජනතාව නියෝජනය කරන සහ මේ රටේ ජනතාවට ආදරය කරන, මේ රටේ අනාගත පරම්පරාවට ආදරය කරන කලාකරුවන් හැටියට අපි මේ නගන හඬ පැහැදිලිවම අපි කියන්නේ මේ මර්ධනය වහ නවත්තන්න, මේ මර්ධනය තව ඉදිරියටත් රගෙන යන්න මේ රජය උත්සාහ කරනවා නම්, රනිල් රාජපක්ෂ උත්සාහ කරනවා නම් ලක්ෂ සංඛ්‍යාත ජනතාවක් සමග කලාකරුවෝ ඉදිරියට ඇවිත් මේ මර්ධනයට හේතු අරගල කරන්න පසුබට නොවන බවත් මේ අවස්ථාවේ අපි කියන්නේ. ඒ නිසා අද මේ රටේ කලාකරුවන් හැටියට අපි නගන මේ හඬ මම හිතනවා විශේෂයෙන්ම අපි කියන්න ඕනේ මේ රටේ මර්ධන යන්ත්‍රය ක්‍රියාත්මක කරන අංශවලට, රාජ්‍ය අරසක අංශවලට, ඔබලාගේ දරුවොත් ලබන්නේ මේ අධ්‍යාපනයම තමයි, ඔබලාගේ දරුවෝ ජීවත් වෙන්නේ මේ රටේ තියෙන මේ ආර්ථික අර්බුදය ඇතුළමයි. එහෙමනම් ඔබලාටත් කවදාවත් මේ මර්ධන යන්ත්‍රය ක්‍රියාත්මක කිරීමේ පිරිස හැටියට මම හිතන්නේ මේ පවතින ක්‍රමය තුළ කිසිම සහනයක් ලැබෙයි කියලා. ඔබත් මර්ධනයේ කොටස් කාරු. නිසා අපි තා කාරුණිකව ඉල්ලා සිටිනවා මේ මර්ධනයේ ක්‍රියාත්මක කරන අංශවලනොත් ඔබලා මනුෂ්‍යයන් හැටියට කල්පනා කරන්න. මේ රටේ ඔබලාගේ අයිතින් වෙනුවෙන්, ඔබලාගේ දරුවන්ගේ අයිතින් වෙනුවෙන් සටන් කරන ජනතාව තරුණ කොටස් තමයි ඔබලාගේ මර්ධන යන්ත්‍රයට අහු වෙලා තියෙන්නේ. ඉහලින් නියෝගයක් ආ පමණින් ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක නොකර තමන්ගේ හෘද සාක්ෂියට එකඟව වැඩ කරන්න කියලා අපි මේ රටේ මර්ධන යන්ත්‍රය ක්‍රියාත්මක කරන රාජ්‍ය ආරසකංශවලුත් මේ අවස්ථාවේ ඉල්ලා සිටිනවා. මම හිතනවා අපේ කලාකරුවන්ට මම ආරාධනා කරන මේ අවස්ථාවේදී ඔවුන්ගේ අදහස් ඉදිරියට දක්වන්න කියලා. අත් වශයෙන්ම අපිට මේ වෙලාවේ කියන්න තියෙන ප්‍රධානම දේ තමයි මම හිතන්නේ මේ වෙලාවේ ලංකාවේ පාලකයන්ට ලංකාවේ මිනිස්සුන්ගේ දැවෙන ප්‍රශ්නවලට උත්තර දෙනවා වෙනුවට ඒ දැවෙන ප්‍රශ්න පිළිබඳව කතා කරන, ඒවට විසඳුම් ඉල්ලන, ජනතාව මර්ධනය කිරීම තමයි ඒගොල්ලන්ගේ ප්‍රමුඛ කාර්යභාරය බවට පත් වෙලා තියෙන්නේ. ලංකාවේ ජනතාව බලාපොරොත්තු වුණේ දිගු කාලයක් ලාංකික දේශපාලනයේ අරාජිකත්වයේ විසින් ඇති කරපු මේ අසමත් අවාසනාවන්ත තත්වය යලි යහපත් දිශාවට හැරවීම සඳහා ඉතා විධිමත් දේශපාලන ක්‍රියාවලියක් තමයි ලංකාවේ මිනිස්සු ඉල්ලා සිටියේ. නමුත් අද සිද්ධ වෙන්නේ ඒ ක්‍රියාවලිය ඉල්ලා සිටින සාමකාමී ජනතාව මර්ධනය කිරීම දෙසට මේ පාලකයෝ තල්ලු වෙලා තියෙනවා. ඉතා පැහැදිලි අපිට මේ අධි ආරක්ෂිත කලාප දාන්නේ අසමත් පාලකයාගේ ප්‍රධානම අවිය තමයි ඔවුන්ගේ පුද්ගලික රැකවරණය තරකර ගැනීම සඳහා ක්‍රියාත්මක වීම. සමත් පාලකයෙකුට තමන්ගේ පුද්ගලික ආරක්ෂාව
තමන්ගේ දේශපාලන හිතමිත්‍රන්ගේ ආරක්ෂා වෙනුවෙන් එතරම් කලබල වෙන්න උවමනාවක් නැහැ. නමුත් අසාර්ථක පාලකයෝ දන්නවා තමන්ගේ අසාර්ථකත්වය හමුවේ ජනතා නැගී හිටීමක් කිසිසේත් වළක්වන්න පුළුවන් වළක්වන්න නොහැකි බව. දැන් මේ අධි ආරක්ෂිත කලාපවල තියෙන අපිට දැනෙන ඒකෙන් නැගෙන ප්‍රතිබිම්බය තමයි සමාජයේ මත මොවුන් දන්නවා මොවුන් අසමත් ඉතාම පැහැදිලිව වුණු අසමත් ජනතාව අපේක්ෂා කරපු ශිෂ්ට සම්පන්න නව ශ්‍රී ලාංකික භූමිය නිර්මාණය කරන්න වුන් අසමත්. ඒ සඳහා ඔවුන්ට වැඩපිළිවෙලක් නැති බවත් ඒ සඳහා උත්තර නැති බවත් අපිට ඇඟවෙන එක සංඥාවක් තමයි ඔවුන් ඔවුන්ගේ ආරක්ෂාව තර කර ගැනීම සඳහා ක්‍රියාත්මක වීම. ජනතාවගේ ආරක්ෂාව, ජනතාවගේ සුභසිද්ධිය සැලසීම, ජනතාවගේ නිදහස අයිතිවාසිකම් දිනාදීම සහ ජනතාව වැටී තියෙන මේ ආර්ථික අවුලෙන් ගොඩ ගැනීම ප්‍රමුඛ කොටගත් තීන්දුව තීරණ ගන්නවා වෙනුවට ඔවුන් වහ වහ ඔවුන්ගේ ආරක්ෂාව තර කරන දිශාවට ගිහිල්ලා තියෙනවා. ඒ නිසා පැහැදිලි ඔවුන්ගේ උමනා මොකද්ද? ඔවුන් දන්නවා ඔවුන් අසමත්. ඒ අසමත්භාවය වහගන්න දැන් ඔවුන්ට තියෙන්නේ මේ ජනතා නැගී සිටීම් මර්ධනය කිරීම සහ එයින් ආරක්ෂා වීමේ ක්‍රියාවලියක්. විශේෂයෙන්ම අපි දන්නවා රනිල් වික්‍රමසිංහ කියන්නේ මේ රටේ කිසිම ජනතාවගේ ජන පදනමකින් තොරව කැමැත්තකින් තොරව නායකයෙක් බවට පත්වෙච්ච ජනාධිපතිවරයෙක් බවට පත්වෙච්ච කෙනෙක්. ඔහුට ලංකාවේ කිසිම පුරවැසියෙක් මේ රටේ ප්‍රධාන පාලකයා ප්‍රධාන පුරවැසියා බවට පත් වෙන්න එකම ඡන්දයක්වත් පාවිච්චි කරලා නැහැ. නිසා ඔහු ලංකාවේ එක පැත්තකින් ජනතාවගේ මතය නියෝජනය කරන ජනාධිපතිවරයෙක් නෙවෙයි. ඒ විතරක් නෙවෙයි, අපි දන්නවා මේ පාර්ලිමේන්තුවට බලය දීලා තියෙන්නේ රනිල් වික්‍රමසිංහට විරුද්ධ ඡන්දදායකයෝ. පසුගිය මැතිවරණයේ ඔය පාර්ලිමේන්තුව පත් කරගන්නේ රනිල් වික්‍රමසිංහට සපුරා විරුද්ධ ඡන්දදායකයෝ. ඒ හැම අතින්ම කල්පනා කරලා බැලුවත් මේ පාලකයන්ට කිසිම සදාචාරාත්මක අයිතියක් නැහැ ජනතාව මර්ධනය කරන්න තියා මාස කීපයකටවත් මේ රටේ බලය හොබවන්න. ඔවුන් කළ යුත්තේ අපි විශ්වාස කරන්නේ වහාම මේ රටේ ජනතාවගේ මතය විමසීම සඳහා මැතිවරණ ක්‍රියාවලියකට ගිහිල්ලා මේ රටේ ජනතාවගේ ඇත්ත මතය දේශපාලන යාන්ත්‍රණයට ගෙයල්ලා ඒ හරහා විසඳුම් සෙවීමේ ක්‍රියාවලියකට යන්න ඕනේ කියලා තමයි අපි කල්පනා කරන්නේ. නමුත් මේ අය දැන් අපිට පේන විදිහට මේ අය තමන්ගේ උපරිම බලය ජනතා විරෝධයේ මැද්දේ භුක්ති විඳිමින් තමන්ගේ බල ව්‍යාපෘතිය යලි යලි තහවුරු කර ගැනීමේ දෙසට තමයි ගමන් කරමින් ඉන්නේ. ඒ නිසා ඔවුන්ගේ ප්‍රධාන අවිය තමන්ට තියෙන ඒ පැවරී තිබෙන නෛතික රාමු ඇතුලේ ඒවයි තියෙන නීති සියල්ල උල්ලංඝනය කරමින් තමන්ගේ බලය පවත්වාගෙන යාම සඳහා හමුදාව, පොලිසිය, සිරගෙවල් අධිකරණ මේවා තමයි ඒගොල්ලොන්ගේ ආරක්ෂක උපකරණ බවට පත් වෙලා තියෙන්නේ. ඒ වයින් කිසිම ආරක්ෂාවක් මේ රටේ ජනතාවට නැහැ. ජනතාවට ආරක්ෂාව ලැබෙන්නේ ඉතා විධිමත් දේශපාලන ශිෂ්ට සම්පන්න දේශපාලන ක්‍රියාවලියකට අවතීර්ණ වුණොත් පමණයි ජනතාව මේ වියවුලෙන් ගොඩ එන දිශාවට ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා අපි ආණ්ඩුවට පැහැදිලිව කියන්න කැමති ඔබ ගන්නාලද සියලුම ක්‍රියාමාර්ගහර අපිට පේන්නේ ඔබට තවදුරටත් මේ රටේ ජනතාව මෙතනින් අඩියක් හරි උඩට ගන්න පුළුවන් දේශපාලන වැඩපිළිවෙලක් හෝ දර්ශනයක් නැති බවයි. ඒ වෙනුවට ඔබ මිලිටරිය විශ්වාස කරන මිලිටරිය දෙසට තල්ලු වෙන තීන්දුව තීරණ ගනිමින් ඉන්නවා. අපේ දිගින් දිගටම ඉතාමත් සාමකාමීව තමන්ගේ විරෝධතා දැක්වීමේ අයිතිය, ප්‍රකාශනයේ අයිතිය, දේශපාලන අදහස් ප්‍රකාශ කිරීමේ මේ සියලු අයිතීන් ඉතාම මූලික අයිතිවාසිකම් පවා උල්ලංඝනය කරමින් දැන් ඔවුන්ගේ නිර්වත් දේශපාලන ඌමනාවන් ක්‍රියාවට නගමින් ඉන්නවා. නිසා අපි කලාකාරෝ හැටියට මේ රටේ මේ අනතුර දැනෙන රට ගමන් කරමින් ඉන්න අතිශය
භයානක දිසාව පිළිබඳ සංවේදනාවක් ඇති, දැනීමක් ඇති කලාකාරෝ හැටියට අපි මේ ආණ්ඩුවෙන් ඉල්ලා සිටිනවා කරුණා කරලා ජනතාව මර්ධනය කරන ලෙසට නෙවෙයි, ද ජනතාව ආරක්ෂා කරන ජනතාවගේ ප්‍රශ්නවලට විසඳුම් දෙන දෙස් දිසට කරුණා කරලා ගමන් කරන්න. නැත්තම් ඔබට ඔබේ අධි ආරක්ෂක කලාප හෝ ඔබේ කවර වූ පෞද්ගලික ආරක්ෂාවක්වත් මම හිතන්නේ ජනතාවගේ නැගිටීම ඉස්සරහා ඔබට වළක්ව ගන්න බැරි වෙනවා. ඒ නිසා අපි ආණ්ඩුවෙන් ඉල්ලා සිටිනවා ඒ අශිෂ්ට අසමත් ක්‍රියාවලට යන්නේ නැතුව වහාම ජනතාවගේ ආරක්ෂාව තහවුරු කරන්න, ප්‍රකාශන නිදහස තහවුරු කරන්න, මිනිස්සුන්ගේ සාධාරණ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය, උද්ඝෝෂණය කිරීමේ අයිතිය, දේශපාලන අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය මේ සියල්ලට අත තියන්නේ නැතුව ඔවුන්ගේ නිදහස් අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය ආරක්ෂා කරන්න කියලා ඉල්ලන අතරේ වහා වහා මේ ප්‍රශ්නවලට විසඳුම් දෙන්න, ඒ විසඳුම් දීමෙන් තොරව මේ ජනතා නැගී සිටීම් නැවැත්වීම කිසිසේත් කරන්න පුළුවන් දෙයක් නොවන බව අඩු තරමේ ඔබ ලෝක දේශපාලන අත්දැකීමෙන්වත් ඉගෙන ගන්න එකන යෝජනාව අපි කලාකාරෝ හැටියට කරන්න කැමති. බොහොම ස්තුතියි. මම චමිලා පීරිස්, රංගන ශිල්පිනියක්. මං හිතන්නේ අපි ජීවත් වෙන මේ වකවානුව ඉතාම අපහසුවෙන්, ඉතාම අමාරුවෙන්, ඉතාම වේදනාවෙන් මිනිස්සු ජීවත් වෙන වකවානුවක් ශ්‍රී ලංකාවේ වැඩි බහුතරයක්, බහුතර ජනතාවක්. ඉතින් ඒ වේදනාව, ඒ අමාරුව අපිත් අත්විඳිනවා. ඒ ගැන තියෙන පසුතැවිල්ල හේතුවෙන් මං හිතන්නේ කලාකරුව වන අපි හැම දෙනාම අද මේ මාධ්‍ය සාකච්ඡාවට සම්බන්ධ වෙනවා. මොකද කලාකරුව කියන්නේ සංවේදී පිරිසක්, යමක් අවබෝධ කරගන්න පුළුවන් පිරිසක්. සාමාන්‍ය මිනිසුත් එහෙම තමයි. හැබැයි කලාකරුව කියන්නේ ඊට එහා ගිය පිරිසක්. ඉතින් ඒක වහගෙන ඒක අඳුනගන්න නැතුව ජීවත් වෙන්න බෑ. ඒක අඳුනගත්ත පිරිසක් විදියට අපි පවතින රජයට බල කරලා සිටිනවා, ඉල්ලා සිටිනවා මේ මර්ධනය නතර කරන්න. මර්ධනය කළ යුත්තේ ඔබලා නිසි ආකාරයෙන් රට පාලනය කරන්නේ නැති නිසා. පූර්ණකාලීනව වංචාවෙන්, දූෂණයෙන්, කපටිකමෙන් රට පාලනය කරලා නොදුනුවත් භාවයෙන් බොහොම ආත්මාර්ථකාමී විදිහට රටක් පාලනය කරාට පස්සේ වැටෙන අගාධයට ශ්‍රී ලංකාව දැන් වැටිලා තියෙනවා. ඉතින් ඒ වෙනුවෙන් නැගී සිටින මහජනතාව මර්ධනය කරන එක මං හිතන්නේ ඒක යථාර්ථයක් වෙන්න ඕන එකක් කියලා. ඒක වහාම නතර කළ යුතුයි කියලා තමයි අපි ඉල්ලා සිටින්නේ. අනිත් එක තමයි මං හිතන්නේ පවතින රජයට කිසිම ඡන්ද බලයක් හිමි නැහැ. කිසිම මහජනතාවගේ කැමැත්තක්, වරමක්, බලයක් කිසිම විදියකින් දීලා නැහැ. පවතින කැබිනට්ටුවටවත්, පවතින ජනාධිපතිටවත් කිසිම විදියකින් හිමි වෙලා නැති බලයක් තමයි හිමි වෙලා තියෙන්නේ. ඒක නිසා ඔබලාගේ මර්ධනයට මං හිතන්නේ මිනිස්සු නැමෙන්නේ නැහැ. ඔබලාගේ මර්ධනයට මිනිස්සු ඇහුම්කන් දෙන්නේ නැහැ. මොකද ඒ තරම් මිනිස්සු පීඩණයට පත් වෙලා ඉන්නේ. ඒකට නැගී සිටීමේ අයිතියක් තියෙනවා. ඒකට විරුද්ධ වීමේ අයිතියක් තියෙනවා මිනිස්සුන්ට, මහා ජනතාවට. ඒකට නැගී සිටින එක මර්ධනය කිරීමට පවතින සිස්ටම් එක හිතනවා. ඔබලා හිතනවා ඔබලට අයිතියක් තියෙනවා කියලා. ඔබලට අයිතියක් නැහැ. මොකද ඔබලට ජනවර්මයක් හිමි වෙලා නැහැ මේ මිනිස්සුන්ගේ. ඒක නිසා කරුණා කරලා පහම මේ මර්ධනය නතර කරන්න ඕනි. අනිත් එක තමයි මිනිස්සුන් පීඩාවට පත් වෙලා තියෙන ආර්ථිකමය වශයෙන් විතරක් නෙමෙයි, මානසිකමය වශයෙන්. දැන් දවසින් දවස රටට වෙන දේවල්, මිනිසුන් වෙන දේවල්, තරුණ පරම්පරාවට වෙන දේවල්, අදුරුවන්ට වෙන දේවල්, මව්වරුන්ට වෙන දේවල්, අධ්‍යාපන මට්ටම සියල්ල ගත්තාට පස්සේ මානසිකව ඉතාම දරුණු අගාධයකට පත් වෙලා තියෙනවා. මිනිස්සු කන්න නැතුව, බොන්න නැතුව, බෙහෙත් නැතුව වගේම මානසික පීඩනය ඉතාම දරුණුයි. මේ සීලු දෙයට වගකිය යුතුයි ජනවරම ඇතුව හෝ නැතුව පාලනය කරන ජනාධිපති ඇතුළු, කැබිනට්ටුව ඇතුළු පරිපාලන සීලුම අංශ. ඉතින් අපි ඉල්ලා සිටිනවා බොහොම ආදරණීයව කලාකරුවෝ විදිහට මේ මර්ධනය නතර කරන්න, මේ රටේ මිනිසුන්ගේ දැවෙන ප්‍රශ්නවලට පිළිතුරු හොයන්න,
රටට වැඩ කරන්න මේ වැටලා තියෙන අගාධයෙන් ගොඩ ගන්න මර්ධනය නෙමේ මං හිතන්නේ උත්තරේ වැඩ කරන්න ඕනේ හරි ප්‍රතිපත්තියක් හරි ආර්ථිකමය ප්‍රතිපත්තිය දේශපාලනීය ප්‍රතිපත්තිය ඇතුළුව යම් කැපකිරීමක් කරලා මේ රටේ මිනිස්සුන්ගේ මේ ප්‍රශ්නවලට උත්තර හොයන්න ඕනේ මේ වැටලා තියෙන අගාධයෙන් ගොඩ ගන්න නම් ඒකයි විසඳුම මර්ධනය නෙමේ අපි ඉල්ලා සිටිනවා බොහොම කාරුණිකව මේ මර්ධනය නතර කරන්න මේ පීඩාව විඳින ජනතාවට සේවය කරන්න ඔබලා හැමෝම ජනතාවගේ සේවකයෝ මම සුදන්ත මාදව අපි දන්නවා මං හිතන්නේ පසුගිය කාලේ මුළුල්ලේම මේ රට දරුණු ආර්ථික අවපාතයකට වැටුණා ඒ ආර්ථික අවපාතය සහ දේශපාලන අර්බුදය හේතුවෙන් තරුණයෝ නැගී සිටියා තරුණයෝ දින 100කට වඩා දෑවැන්ත විරෝධතාවයක් ගොල්පෙස් භූමියේ ඉඳගෙනත් රටේ සියලු ස්ථානවල ඉඳගෙනත් ඒ බිඳවැටුණු රාජ්‍යක වේදනාව බිඳවැටුණු රාජ්‍යක පුරවැසියන් වීමේ වේදනාව ඒ ආව කලකිරීම ඒ ආව අපේක්ෂා භංගත්වයට එරෙහිව ඔවුන් සටන් කරා ඒ අර්බුදය ඔවුන් වෙත උදා කරලා දුන්නු පාලකයන්ට එරෙහිව අවාසනාවන්ත ලෙස ඒ සටනේ අවසානයේ තීරණය වෙනවා ඒ වන විට පාර්ලිමේන්තුව නියෝජනය නොකරන ජනමතයක් එළියේ තියෙද්දි තවදුරටත් ඒ ජනතාවගේ නියෝජනයක් නොවුණු පාර්ලිමේන්තුවට පුළුවන්කම වෙනවා ඊළඟ මේ පලාගිය ජනාධිපතිවරයා වෙනුවට අනුප්‍රාප්තික ජනාධිපතිවරයෙක් පත් කරන්න මේ පත්කිරීම හරහා අපේ රටේ ජනතාව යම්කිසි අවස්ථාවක් ලබා දෙනවා අපි සටන් කරා තමයි අපි සටන් කරා දැන් අපිට යම්කිසි වැඩපිළිවෙලක් හදාගන්න ඕන තාවකාලිකව හරි මේ රට කිසියම් මාවතකට අපි දාගන්න ඕන අපේ රටේ වෙනකොට ඉන්ධන තිබුණේ නැහැ ආහාර තිබුණේ නැහැ ඖෂධ තිබුණේ නැහැ සියලු රජයේ ආයතන ක්‍රියාත්මක වුණේ නැහැ මේ වගේ දෑවැන්ත බිඳවැටීමකට ලක් වෙලා තිබුණේ ඉතින් ජනතාව යම් අවස්ථාවක් දුන්නා නමුත් ඒ අවස්ථාව පාවිච්චි කරමින් රනිල් රාජපක්ෂ කියලා අද ජනතාව මේ පාලනය හඳුන්වන්නේ ඒ කියන්නේ ඒ වෙලාවේ රට බිඳවට්ටපු රට මේ දරුණු අගාධයට ගෙනෙච්ච රාජපක්ෂවරු ආරක්ෂා කරන එකට පමණයි මේ රනිල් වික්‍රමසිංහ නැමැති දේශපාලකයා මේ රට සූදානම් කරේ ඒකට එරෙහිව ඒ තමන්ගේ නැවත නැවතත් අපේක්ෂා භංගත්වයට පත්වීමේ ගැටලුව ඒ ප්‍රශ්නය මේ රටේ ජනතාවට තරුණයන්ට විශේෂයෙන් දිගින් දිගටම දැනෙන්න ගත්තහම මේ තරුණයන් නැගී සිටීම හැර වෙන කරන්න දෙයක් නැහැ. ඔබ හොඳින්ම දන්නවා පාසලට එන කුඩා දරුවන් කලටි පොල් උලුප්පගෙන එනවලු පොතාගෙන කන්න සමහර ළමයි උගන්නද්දි බොහෝ දුරට ඉන්නේ ඩෙස් එකේ ඔළුව තියාගෙන. ඖෂධ ගන්න යන බොහෝ අය දවසට බොන්න තියෙනවා නම් ඖෂධ වේල් 3ක් ඒකෙන් එකක් බොන ගානට වැටිලා තියෙනවා. බස් එකක තමන්ට අවශ්‍ය ගමනක් ගිහිල්ලා වැඩක් කරගන්න ඉස්පිරිතාලයකට යන්න තමන්ට අවශ්‍ය තැනකට ගිහිල්ලා අවශ්‍ය වැඩක් පලක් කරගන්න යන්න බස් ගාස්තු හොයාගන්න බැහැ මොකද බස් ගාස්තුව 100%ටත් වඩා වැඩි වෙලා තියෙනවා. තමන්ගේ වාහනයකට ඉන්ධන ගහගන්න බැරි තරමේ ආර්ථික අවපාතයක් මිනිසුන්ගේ දොරකොඩට ඇවිල්ලා තියෙනවා. වේලක් හැර වේලක් කන්නවත් බැරි තරමට ආර්ථිකයේ දරුණු අවපාතයකට ඒ වගේම තමන්ට මුදලක් හොයාගන්න පුළුවන් ආර්ථික ක්‍රමවේදයක් මුදල් උපයන්න පුළුවන් ක්‍රමවේදයක් තමන්ගේ ශ්‍රමය භාවිතා කරලා ජීවත් වීමේ ක්‍රමවේදයක් හදාගන්න බැරි තත්ත්වයකට රටපත් වෙලා තියෙනවා. ස්වයං රැකියාවක් කරන කෙනා පොඩි කුඩා ව්‍යාපාරයක් කරන කෙනා තමන්ගේ ව්‍යාපාරය වහලා ගෙදරට වෙලා බලාගෙන ඉන්නවා. මේ තරුණයා එළියට එන එක නවත්තන්නේ කොහොමද රණි? ඔයාට පුළුවන් වෙලා තියෙන්නේ තවදුරටත් මේ රාජපක්ෂ ජුන්ටාව එහෙමත් නැත්නම් මේ රාජපක්ෂ චෞර වලල්ල ආරක්ෂා කරන ක්‍රමවේදයකට මේක සකස් කරන්න විතරයි. ත්‍රස්තවාදී වැලැක්වීමේ පනත ගෙනල්ලා ඊළඟට මේ අධිආරක්ෂක කලාප කොළඹ අධිආරක්ෂක කලාප නම් කරලා ගැසට් පත්‍ර නිකුත් කරලා මේ ජනතා නැගී සිටීම් නවත්තන්න පුළුවන් කියලා ඔයා හිතනවා නම් ඒක ඉතාම හිතලුවක් විතරයි. ඒක හිතලුවක් විතරයි. ඒ නිසා කරුණා කරලා තවදුරටත් ඔබේ පාලනය අපි විශ්වාස කරන්නේ නැහැ. විශේෂයෙන් කලාකරුවන් හැටියට කලාකරුවන් තුල කිසිදු විශ්වාසයක් ඔබ කෙරෙහි නැහැ. ඔබ කෙරෙහි වගේම ඔය රාජපක්ෂ ජුන්ටාවේ කිසිදු දේශපාලකෙක් සම්බන්ධයෙන් මේ කිසිම
පැහැදීමක් අප තුළ නැහැ. ඒ නිසා අපි ඔබෙන් ඉල්ලන්නේ නැහැ මේ රට යහපත් මාවතකට හරි මාවතකට දාන්න කියලා. ඒ සඳහා වැඩපිළිවෙලක් ලෑස්ති වෙමින් තියෙනවා. ඒ ගැන ඔබ කරදර විය යුතු නැහැ. අපි ඔබෙන් ඉල්ලන්නේ එක දෙයයි. මේ බිඳ වැටිලා තියෙන රට තව දුරටත් වලපල්ලට ඇදලා දාන, අන්තෙන් අන්තයටම ඇදලා දාන මේ මර්ධනය, ඊළඟට අනීතික ගැසට් පත්‍ර නිකුත් කරමින් දරුණු විදිහට ව්‍යවස්ථාව උල්ලංඝනය කරන ගැසට් පත්‍ර, නීති රීති, පොලිසිය දරුණු විදිහට ජනතාව පිළීමට පාවිච්චි කරමින් මේ වැඩි ක්‍රියාදාමයකට යන්න එපා කියලා කියන ඉල්ලීම විතරයි කරන්නේ. අපි උඹෙන් ඉල්ලන්නේ මේ රට යම්කිසි ආර්ථික ස්ථාවරයකට ගන්න අපිට සහන දෙන්න කියලා. මොකද සහන දෙන්න පුළුවන් කමක් නැහැ. ඔබ සහන දීලා ඉවරයි රාජපක්ෂ ජුන්ටාවට. ඒ නිසා අවසාන වශයෙන් අපිට කියන්න තියෙන්නේ, පාලකයෝ හැටියට ඔබ විශ්වාස කරලා තියෙන්නේ ජනතාවට මර්ධන උපකරණ, එහෙමත් නැත්නම් පොලිසිය සහ හමුදාව යොදවමින් ගේන මර්ධනය ගැන විතරයි. ඔවුන්ව පීඩනයට පත් කරලා, ඔවුන්ව මර්ධනයට ලක් කරලා මේ රට තවදුරටත් ඉස්සරහට ගෙනියන්න බෑ. ඒ නිසා කරුණා කරලා මේ මර්ධනය නවත්තලා ඔබේ ආරක්ෂාව පිළිබඳව වෙනත් ක්‍රමවේදයකට යන්න. මොකද මේ ජනතා නැගිටීම්, මේ තරුණ නැගිටීම්, මේ තරුණයන් සිරගත කරලවත්, ඔවුන්ට ගහලවත්, ඔවුන් ඇදගෙන ගිහිල්ලා හිරගත කරලවත් නවත්තන්න බෑ. ඒක කොච්චර යටපත් කරත් අර වතුරේ යට කරපු රබර් බෝලයක් වගේ උඩ එනවා, උඩ එනවා, උඩ එනවා. ඔබලාගේ ඔය දුෂ්දාන්ත දුෂ්ට පාලනය පෙරලගෙන ඒ ජන බලය නැගිටිනවා. ඒ නිසා තවදුරටත් ඔය මර්ධනය කියන පඩංගුව අපි ඉස්සරහට ගේන්න එපා. විශේෂයෙන් ජනතාව මේ මර්ධනයට එරෙහිව ඉතාම නුදුරේ දරුණු ප්‍රතිචාර දැක්වීමක් දක්වනවා. බොහොමත් ස්තුතියි. මම දීපානි සිල්වා. මට කියන්න තියෙන්නේ මේ මර්ධනය ගැනනේ අපි කතා කරන්නේ. මර්ධනයට අපි කවුරුත් කැමති නැහැ. රනිල් මේ අටවගත්තු ජනාධිපතිවරයෙක් ඇත්තටම මොකද්ද මේ කරන්නේ? මට කියන්න තියෙන්නේ රනිල්, ඔබට තව දුරටත් මේ තුල කරන්න දෙයක් නැහැ. ඔබට බෑ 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 තවත් ඉන්න එපා. මිනිස්සු මර්ධනය කරමින් රටක් පාලනය කරනවා නම් එයා පාලකේ හොඳ පාලකෙක් නෙමෙයි. ඒ තමුගේ ආරක්ෂාවටයි රටේ මිනිස්සු මර්ධනය කරන්නේ. අනපනත් ගේනවා. මේ දවස්වල රනිල්ට තියෙන ලොකුම රාජකාරිය තමයි මේ මිනිස්සු මර්ධනය කරන අනපනත් හොය හොයා යනවා. ඉතිහාසය හොයනවා. තව ටික කාලෙකින් ශිලාලිපි වලටත් ඇයි දන්නේ නැහැ මේ මිනිස්සු මර්ධනය කරන අනපනත් තියෙනවද කියලා බලන්න. මේ 1955 අනපනත් ගෙනල්ලා දැන් ක්‍රියාත්මක කරන්න යනවා. මොනවද මේ කරන පුහු වැඩ? ඔය හැම අනපනතකින්ම මොකද්ද කරන්නේ? ජනතාවගේ අනපනත් ගේන්නේ ජනතාවගේ සුඛ විහරණයට, ජනතාවගේ ආරක්ෂාවට. ඒ කියන්නේ ජනතාව යම් කිසි අවහිරතාවයකට, අර්බුදයකට, අපීඩාවකට, අමාරුකමකට පත් වෙනවා නම් ඒ වෙලාවේදී තමයි යම් කිසි පනත් ගෙනල්ලා උන් ආරක්ෂා කරන්නේ. ඉතින් මේ සාමාන්‍ය මේ ඒවට මූණ දෙන ජනතාවට ආරක්ෂා කරන මර්ධනේ දාන්නේ මේ අනපනත් ගේන්නේ. හරිනම් මේ ජනතාව දැන් අපේ රටේ ජනතාව මොන තරම් අර්බුදයකට පත් වෙලා, මොන තරම් පීඩාවකට පත් වෙලා, මොන තරම් අවහිරතාවයකට පත් වෙලා ඉන්නවද? මිනිස්සු පාරේ මැරුවා පෝලිං වල. පොඩි ළමයි කලන්ත දාලා වට්ටනවා. ඉස්කෝලේට යන්න පුළුවන් ක්‍රමවේදයක් නැහැ. ගමනක් යන්න පුළුවන් ක්‍රමවේදයක් නැහැ. ජනතාව කොච්චර අවහිරතාවයකද ඉන්නේ? 60ක් නගගෙන බස් එක 120ක් නගගලා අරන් යන්න තත්ත්වයකට පත් කරලා තියෙන්නේ. පාසල් වලට නිසි කාලව ළමයින්ට යන්න පහසුකම් සලසලා නැහැ. පාසල්වල ඒ පද්ධති නැහැ. එතකොට ජනතාව අවහිරතාවයකට පත් කරලා තියෙනවා. කන්න ගියාම අද කොච්චර වියදමක් දරන්නේ නැවද? කන්න නැතුව කී දහක් අද මේ අපහසුතාවයකට පත් වෙලා රැකියාවල් කරන්න බැරි තත්ත්වයකට අද පත් වෙලා තියෙනවද? දීවර මට මේ හදිසි අවස්ථාවේ මට මතක් වුණා, මට කනට වැකුණු දෙයක්. අපේ ගමේ මම ඉන්නේ කළුතර කලමුල්ලේ, දීවර ප්‍රජාවේ ඉන්නේ. ඒක දීවර පවුලක මේ ළඟදී මං ඒ පැත්තේ ගිය වෙලාවක මට කියපු කතාවක්. ඒ දීවර පවුලේ අම්මා කියනවා, අනේ අක්කේ ඇත්තටම ඇඬුණා ගොඩාක් දේවල් කියලා කියලා මේ චුට්ට මං කියන්නේ. මට කිව්වා කුඩා දරුවෙක් ඉන්නවා වයස අවුරුදු 7ක. ඒ දරුවා ඉස්කෝලේ ගිහිල්ලා ආවලු, ඇවිල්ලා වතුර ටිකක් බීලා ගෙද බුදිය ගත්තලු,
ඒ කියන්නේ දවල් එකාපු එක තමයි. ඊට පස්සේ වතුර ටිකක් බීලා බුදිය ගත්තා එක්කුවා. පස්සේ කන්නම් අම්මේ කියලා. පස්සේ හවස නැගිට්ටම ඇත්තටම කන්න දේවල් ලুকু දෙයක් තිබුණේ අලු ළමයා ඉල්ලුවලු මට කන්න මේ කඩෙන් ගිහිල්ලා බිස්කට් එකක් හරි ගෙනල්ලා දෙන්න කියලා. ඇත්තටම කඳුළු පිරිනු දෙන්නකින් කිව්වේ කියාගන්න බෑ. මට ලැජ්ජයි කියන්න. අපේ අතේ ඒ වෙලාවේ බිස්කට් එකක් ගන්න බිස්කට් පැකට් එකක් ගන්න අතේ සල්ලි තිබුණේ නැහැ. මං කුවා මට කේන්ති ගිහිල්ලා මං පුතාට කිව්වා කන්න දෙන්න බිස්කට් ගේන සල්ලි නැයක් කියලා. ඒ කියපු වචන කියන්න අමාරු එච්චර දවස් ළමයාත් එක්ක කේන්ති ගිහිල්ලා. එතකොට ළමයාත් ඒ කේන්තියම ගිහිල්ලා කියලා තියෙනවා මේ මොන කරුමයක්ද මේ වෙලා තියෙන්නේ කියලා. කරුමේ ඒ පොඩි ළමයාට දැනුණා මේ කරුමයක් තියෙනවා කියලා. ඒ ගෙදර ඒ ගෙදරට ඒ කරුමේ ආවේ කොහෙන්ද? ඒ ගෙදර දීවර ජනතාව දීවර තාත්තා ගිහිල්ලා ගෙනාපු මාළු විකුණලා හොඳ ජීවිතයක් ගත කරා සාමාන්‍ය ජීවිතයක්. අද අපව කරුමෙට පත් කළා තියෙන්නේ කවුද? මේ රජේ මේ පාලකයෝ. ඉතින් මේ පාලකයෝ නේද මේ මේ නීතිය හැමෝට ගේන්න ඕන. පාලකයෝ නොයිද අත්තනඟුට ගන්න ඕන. ජනතාවට හිරිහැර කරන්න පාලකයෝ නේද? ඇයි මේ ජනතාව ඉල්ලීම් ඉදාගෙන අපිට නිදහසේ ජීවත් වීමට අපිට එදිනෙදා සාමාන්‍ය ජීවිතයක් ගත කිරීමට අවශ්‍ය පහසුකම් ටික අපේ කෑම අපිට කෑම ටික දෙන්න අපි සල්ලි දීලා හරි ගන්න ඒව හරි දෙන්න කියනවා. කෝ ඒව හරියට දෙන්නේ නැහැ. බෙහෙත් ටික හරියට දෙන්නේ නැහැ. අධ්‍යාපනයේ ළමයින්ට හරියට දෙන්නේ නැහැ. එහෙනම් රජය නේද ජනතාව පෙළන්නේ, ජනතාව අවහිර කරන්නේ, ජනතාව අපහසුතාවයට පත් කරන්නේ, ජනතාව අර්බුද කරන්නේ. එහෙනම් මේ පාලකයෝ තමයි අත්තඩංගුවට ගන්න ඕන. ආදරණීය පොලිසියටත් හමුදාවටත් කියන්න තියෙන්නේ ගහලා අරන් යන්න ඕන. බෙල්ලෙන් ඇදගෙන පාරේ ඇදගෙන යන කාන්තාවන් අර ඇඳුමෙන් ඇදගෙන ඇඳුම් ඉර ඉර අරගෙන යන්න ඕන කාන්තා පොලිසියටම කරන්න ඕන. අන්නන පාලකයන් පාලකයෝ තමයි ඔබලගේ ගෙවල් වලටත් ඔය පොලිසිය මහත්තුරුන්ගේ ගෙවල් වලටත් අද කෑම්බීම අඩු වෙලා තියෙන්නේ, අඩු කරලා තියෙන්නේ. කන්න බොන බිල්ලක් නැහැ, වැටුප මදි කරලා තියෙන මේ පාලකයෝ දැන්වත් තේරුම් ගන්න. තවදුරටත් මේ පාලකයන්ට මේ රට පාලනය කරන්න ශක්තියක් නැහැ. දැන් ඇවිල්ලා මාස කීයක්ද වෙනවා ජනාධිපති අටවගෙන ඉන්නේ. ජනාධිපති අටවගෙන ඉඳලා මොනවද අපිට කරේ, මොනවද අපිට ලැබුණේ? දැන් මහලුකුට ඇවිල්ලා කියනවා තෙල් පෝලිං නැහැ. තෙල් පෝලිං නැහැ නැත්තේ නැහැ. තෙල් පෝලිං තියෙනවා. අර QR කාඩ් එකක් දීලා සීමා සහිත කරලා ඉන්නවා. ඈ මිනිස්සු මැරෙන්නේ නැද්ද කන්න බොන්න නැතුව? බොරුව තවදුරටත් ගෙනියන්න බෑ. අපව ණය කර කර ණය කර කර අපව පීඩණයෙන් පීඩණයට පත් කර අපව තවත් මර්ධනය කරන්න හදන ඔවුන්ගේ ආරක්ෂාවට අපි ওই පනත්වලට නීති පනත්වලට අපි යටත් තමයි. නමුත් අපි යටත් වෙන්නේ සමස්ත අපේ ජනතාව වෙනුවෙන් තියෙන යහපත් නීතිවලට. එහෙනම් ඔය මර්ධනයට යටත් වෙන්නේ නැහැ. තමුන්ගේ ආරක්ෂාව වෙනුවෙන් තමුන් මර්ධනය යොදා ගන්නව නම් එවැනි පාලකයෙක් අපිට අවශ්‍ය නැහැ. දැන්වත් තේරුම් ගන්න මේ මර්ධනය කරන්නේ කාවද? මේ ගර්ධනය කරන්නේ ඔබලට ඡන්දෙ දුන්නු ඔබලගේ ජනතාව. ඉතින් ආදරණීය ජනතාවනි, දැන්වත් තේරුම් ගන්න මේ මර්ධනය කරන්නේ අපි කන්න අපිට හරියට කන්න ගෙනල්ලා දීපල අපේ බෙහෙත් ටික දීපල අපේ දුවා දරුවන්ගේ අවශ්‍යතාවය සපුරා කියන කෑ ගහන අපිව නම්. එහෙනම් තවදුරටත් මේ පාලකයෝ අපිට අවශ්‍යද? නෑ. කරුණා කරලා පාලනයෙන් බැහැලා යන්න. ජනතාවට දෙන්න අවස්ථාවක් තමන් කැමති පාලකේ තෝරගෙන තමන්ට අවශ්‍ය දේවල් ලබා ගන්න පුළුවන් තමන්ගේ කැමැත්ත ප්‍රකාශ කරන්න. එහෙනම් මම හිතන්නේ දැන් ගොඩක් අය ගොඩක් කිව්වා මේක නමට කියන්නේ මේ මර්ධනේ එපා. මර්ධනේ තුලින් කවදාවත් ජනතාවක් පාලනය කරන්න බෑ. එහෙම වුණොත් පාලකයාට ඉක්මනින්ම යන්න සිද්ධ වෙනවා. කලාකරුවෙ හැටියට අපිට මොනවද ලැබිලා තියෙන්නේ? අද අපිට නාට්‍යයක් පෙන්වන්න පුළුවන් අවස්ථාවක් ලැබිලා තියෙනවාද? අපේ ටෙලි නාට්‍යයක් පෙන්වන්න ගියාම අපි මොන තරම් අපහසුතාවයකට අපිපත් වෙනවද? අද චිත්‍ර ප්‍රදර්ශනයක් නිදහස පවත්වන්න පුළුවන්ද? චිත්‍රක සංගීත සම්දර්ශනයක් කරන්න පුළුවන්ද? අපි කලාකරුවන් ඇටිට කොයි තරම් වැටලක් තියෙන්නේ? ඒ කලාකරයන්ට මොනවද හදලා දීලා තියෙන පිළිවෙලවල් අවශ්‍යතාවයන්? ඒකින්ද කලාකරුවෝ හැටියටත් මේ අවස්ථාවේ ඇත්තටම අපි එකතු විය යුතුයි. අපි හොඳ හඬක් නැගිය යුතුයි. අපේ කලා කටයුතු වලින් අපිට කලා කටයුතුන් අපු ඈඩ් කරලා තියෙන්නේ මේ රජය. එහෙනම් අපිට අපේ කලා කටයුතු කිරීමේ අවශ්‍යතාවයක් අපි ගොඩනගා ගන්න ඕන. ඒ වෙනුවෙන් අපිට එකතු වීමේ අවශ්‍යතාවය තියෙනවා. එහෙනම් මේ අවස්ථාව මම කියනවා රජය තවදුරටත් මේ මර්ධනය කරන්න ආවොත් මේ කලාකරුවොත් නිහඬව ඉන්නේ. ඒ ආපු දාට ලේසි වෙන්නේ නැහැ. කලාකරුවෝ කියන්නේ ජනතාවට සමීපම පිරිසක්. එහෙනම් ඔය අටවගත්තු රනිල්
ආරක්ෂා කරන්න වරප්‍රසාද දෙන්නේ ඔවුන්ගේ ඔව්ව පත් කරගත්තු ටික දෙනාට. ඔහු ජනතාවට දෙන්න ඕන වරප්‍රසාද ඔක්කොම අරගෙන දෙන්නේ ඔහු ආරක්ෂා කරගපු ඔහුගේ රාජපක්ෂ පැලැන්තියේ ඉන්න ඒ ටික දෙනාට. ඉතින් තවදුරටත් ඔය විදිහට කරන්න බෑ. මට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මර්ධනය නවත්තන්න ඔය අවනීතිය තවදුරටත් රට තුළ පවත්වාගෙන යන්න එපා. කරුණා කරලා ජනාධිපති පුටුවෙන් බැහැලා යන්න, ජනතාවට දෙන්න අවශ්‍ය කෙනෙක්ව පාලනය තැනට ගේන්න අවස්ථාවක්. එච්චරයි මට කියන්නේ. උණුසුම් පුවත් දෙසනින් දැනගන්න ලක් දෙරණ අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝවට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයාර් කරන්න අමතක කරන්න එපා.